තල්ලු කරලා අරින්න. Push it open. Push තල්ලු කරනවා ඒක push it. Push it open. එතකොට ඇදලා විවෘත කරන්න කියන්නේ කොහොමද? Pull. Then we say pull it open. Pull it, pull it. Pull it open. දැන් තවත් සමහර ඒවා එක පැත්තකට තල්ලු කරන්න ඕනේ. ස්ලයිඩ් කරන්න ඕනේ. ඒ නිසා අපි කියනවා slide it open. Slide it open. තවත් සමහර දේවල් මේ වගේ බොක්ස් එකක් වගේ නම් පොඩ්ඩක් පියන උස්සන්න ඕනේ. එතකොට අපි කියනවා lift. Lift it open. Lift it open. දැන් තවත් සමහර මේ වගේ බෝතලයක් ගත්තොත් ඒක අපිට මූඩිය කරකවන්න තියෙන්නේ. අන්න එතකොට අපි කියනවා twist it open. Twist. Twist it open. දැන් සමහර දේවල් මෙන්න මේ වගේ දේවල් නම් කඩන්න ඕනේ එක්ක බිඳින්න ඕනේ. එතකොට අපි කියනවා break it open. Break it open. තවත් සමහර ඒවා කපලා විවෘත කරන්න වෙනවා. අන්න එතකොට අපි කියනවා cut it open. Cut it open. Cut it open.